උඹලා කතා වලින් මට තේරෙන්නේ උඹලා කොටයි. උස්සා අපි දැක්කම උඹලා හරි දුකයි. ඉරිසියා කම උඹලා චරිතෙට බොකයි ටයි මම උඹලාට දෙන්නේ එක ටොකයි. පිම්බුවාට බඩ මේ ගෙම්බොඩ නෑ හැඩ. දැම්මොත් බොරු ලෙඩ මලේ අපි අතින් පයින් වැඩ. දැම්මොත් බොරු ලෙඩ අපි අතින් පයින් වැඩ. පිම්බුවාට බඩ මේ ගෙම්බොඩ නෑ හැඩ. කොහොමද මං කියේ? කියන්නේ මොකද්ද බං? උන් බලන් උනුත් නිකන් ටෝක් කරනවා නම් අපිත් දෙන්න එපා නං. ඉතින් අපිට පුළුවන් බයිලා. ගෙවන ණය නෑ කාටවත් මම වාරිකම. හොරට හොරට සල්ලි අදිනවා බොසගේ ගිනුමෙන් මාසිකව. යකෝ මම වැඩකාරයා මේ මුළු ගෙදරම. ඈ යකෝ තෝද මගේ ගිනුමෙන් එන සල්ලෙත්ද? මම ඒකයි බැලුවේ යකෝ මගේ ඇකවුන්ට් එකේ සල්ලි කැපෙන්නේ කොහොමද කියලා. පහළු තැනට වෙලා මම පත්තු කෙරුවා ඩ්‍රිලා. ඔය රිලා මූණු තලා ගන්න කැමතිද තමුසෙලා? ඔය රිලා මූණු තලා ගන්න කැමතිද තමුසෙලා? අර පාළු තැනට වෙලා මේ මං පත්තු කෙරුවා නිලා. නෑ නෑ දැන් නැද්ද අපි සෙකම් ඉන්න හොඳ නෑද? එහෙමයි. මට තේරෙනවා දැන් මෙතන ලොකු වලියක් යන්න තමයි දැන් හදන්නේ. එහා ගෙදර සුදු සුම්බා මෙහා ගෙදර රතු සම්බා. ඔල ගෙදරට ඇට ගෙම්බා දෙකට නැමිලා පුකයිම්බා..